ඉතින් අපි හැමෝම වගේ ආදරය කියන දේ පොඩි කාලේ ලබනවා මේ ආදරේ අම්මගෙන් තාත්තගෙන් ලැබෙන්න පුළුවන් එහෙම නැත්නම් සහෝදර සහෝදරියන්ගෙන් ලැබෙන්න පුළුවන් එහෙම නැත්නම් තමන්ගේ පෙම්වතාගෙන් හෝ පෙම්වතියගෙන් හම්බෙන්න පුළුවන් ඉතින් පෙම්වතා පෙම්වතිය කියනකොට අද කාලේ නම් මේ පෙම්වතුන්ට පෙම්වතියන්ට එච්චර ලොකු කට්ටක් කන්න වෙන්නේ නැහැ ආදරය කරන්න මොකද දැන් තාක්ෂණයේ දියුණු නිසා ඉතින් ඕනම කොල්ලෙක්ට කෙල්ලෙක්ට දැන් පොඩි ළමයින්ට පවා හෑන්ඩ් ෆෝන් එකක් ස්මාර්ට් ෆෝන් එකක් ළඟ තියෙනවාමයි අනික දැන් ඉන්න දෙමව්පියෝ වුණත් තමන්ගේ ළමයට මේ වගේ ඩිවයිස් එකක් දෙන්න අදිමදි කරන්නේ නැහැ මොකද මේ වගේ ඩිවයිස් එකක් අද කාලේ ළමෙක් ළඟ නැහැ කියන්නේ ඒ ළමයා සමාජයෙන් කොන් වෙනවා වගේ සීන් එකක් වෙන නිසා හැබැයි මේ තාක්ෂණයේ දියුණු වීම සමහර ආදර කතාවලට එච්චර හොඳ දෙයක් නන් නෙවෙයි මොකද කාලෙන් කාලයට අපිට අහන්න දකින්න ලැබෙන දේවල් අනන්තයි මේ තාක්ෂණය නිසා විනාශ වෙච්ච. ප්‍රේමයයි තාක්ෂණය කියන්නේ එකතකින් පුළුණුයි ගින්දරයි වගේ. ඒ නිසා හරි අවබෝධයෙන් පරිස්සමෙන් තමයි මේ තාක්ෂණය සමග ප්‍රේමය පාවිච්චි කරන්න ඕනේ. මොලේ කල්පනා කළා මොකද්ද මං මේ කියන්න කියලා හිතුවොත් ඔයා දන්නවා ඇති මං මේ මොකක් ගැනද කියන්නේ කියලා. කොහොම හරි ඉතින් දැන් ඉන්න කට්ටිය වගේ නෙවෙයි ඉස්සර ඉඳපු කට්ටිය. ඉස්සර ඉඳපු කට්ටියට ලව් එකක් පවත්වාගෙන යන්න පට්ටම කට්ටක් කන්න ඕන. ඉතින් මේ සීන් එක ගැන දෙදහම් පස්සේ ආපු ගොඩක් කොල්ලෝ කෙල්ලෝ නම් දන්නේ නැහැ. ඉතින් අන්නේ හින්දා තමයි මේ වීඩියෝ එක ඔයාලා වෙනුවෙන් අද කරන්න හිතුවේ. මේ ලව් කේස් එක කාලෙන් කාලට වෙනස් වෙනවා. සාමාන්‍යයෙන් මුල්ම කාලේ කට්ටිය පට්ටම කට්ටක් කෑවා ලව් කේස් වලට. ඊට පස්සේ කට්ටිය එච්චරම කට්ටක් කෑවේ නැතත් සාමාන්‍ය කට්ටක් තමයි කෑවේ. හැබැයි දැන් ඉන්න කට්ටිය නම් එහෙම කට්ටක් ඇත්තෙම නැති තරම්. හරි. දැන් කොහොමද ඒ කාලේ ලව් වුනේ? මෙන්න මෙහෙමයි. ඒ කාලේ ෆෝන් තිබුණේ නැහැ. ෆෝන් තිබුණත් ඒව හැම ගේකම වගේ තිබුණෙත් නැහැ. අනික සාමාන්‍යයෙන් කෙල්ලෙක් ඉන්න ගේක කෙල්ලට නම් කීයටවත් සාමාන්‍යයෙන් ෆෝන් එකක් ඒ කාලේ දෙන්නේ නැහැ. ඒ නිසා ඉතින් ෆෝන් වලින් කෝල් ගත්තත් පට්ටම කට්ටක් කනවා. ඔහොම ඉතින් කෙල්ලට කියලා කෝල් එකක් ගත්තාම පස්සේ ගෙදර කට්ටියත් ආන්සර් කරන අවස්ථා අනන්තයි. ඉතින් එතනින් ෂේප් වෙන්න බොරුවට රෝන් නම්බර් එකක් වගේ කතා කරනවා. හැබැයි ඉතින් මේ ෆෝන් එකට රෝන් නම්බර් නම් අනන්තවත් වෙනවා කෙල්ලට කතා කරන්න ඕනි හින්දා. ඒ කාලේ අම්මලා තාත්තලා එච්චර මැසේජ් එහෙම කියවන්න දන්නෙත් නෑනේ. ඉතින් එන්නේ මොනවාද කියලා ඒ කට්ටිය දන්නෙත් නෑ. මැසේජ් එකක් ආවන් පස්සේ අනිවාර්යෙන්ම ඒක කම්පැනි මැසේජ් එකක්. ඕකත් අමුතු මාතලයක් තමයි ඒ කාලේ තිබිච්ච ලව් වල. ඊට පස්සේ ඉතින් කෙල්ල හම්බෙන අවස්ථාව තමයි උප්පරිමයෙන්ම සතුටු වෙන අවස්ථාව. මොකද දැන් වගේ ටියුෂන් ක්ලාස් එහෙම එච්චර ඒ කාලේ තිබුණේ නෑ. තිබුණත් එක විෂයක් දෙකක් වගේ තමයි පන්ති වලට ගියේ. එහෙම ගියත් කොල්ලා ගියපු ක්ලාස් එකට කෙල්ල එන්නේ නැහැ. කෙල්ල යන ක්ලාස් එක බලලා තමයි කොල්ලා ඇතුල් වෙන්න ඕනි. මේක අනිත් පැත්තක් වෙනවා. හැබැයි ඒක කලාතුරකින් තමයි වෙන්නේ. මංගුවනි ඉස්සර දැන් වගේ ෆෝන් එහෙම නැහැ කියලා එච්චර. එහෙම තිබුණා කෙල්ලට දෙන්නෙත් නැහැ කියලා කිව්වනේ. මෙන්න මේ තියරේ එක පට්ටම වදයක් වෙච්ච අවස්ථා අනන්තවත් තියෙනවා. ඒ තමයි දෙන්න හම්බ වෙන වෙලාව. මොකද දැන් කාලේ වගේ නෙවෙයිනේ ෆෝන් නැහැ. ඒ නිසා හරියටම නිශ්චිත තැනක් කියන්න බෑ අපි මෙතෙන්දි හම්බෙමු කියලා. මං දැන් එන ගමන් ඔයා කොතනද ඉන්නේ ඔය වගේ දේවල් අහන්නත් විදිහක් නැහැ. ඒ නිසා හම්බ වෙන අන්තිම අවස්ථාව තියෙනවනේ. එදා ප්ලෑන් කරගන්නවා ඊළඟ දවසේ අපි හම්බ වෙන්නේ කොතනද කියලා. එහෙම නැත්නම් හැමදාම එකම තැන හම්බ වෙනවා. මේ වැත් ඉතින් කොල්ලෝ තමයි වැඩියෙන්ම කට්ට කන්නේ. කෙල්ල එනකම් බලා ඉන්නවා පැය ගණන්. ඒත් සමහර විට කෙල්ල එන්නේ නැති වෙන්නත් පුළුවන්. මොකද කෝල් කරලා කියන්න විදිහක් නැහැනේ අද මට එන්න විදිහක් නැහැ කියලා. ඉතින් පැය ගණන් කට්ට කාලා බලලා එන්නේ නැහැ කියලා හිතුනහම පස්සේ තමයි කොල්ලා යන්නේ. හැබැයි ඉතින් ඒ කාලේ මරු ආතල්ලෙකුත් තියෙනවා. මොකද දැන් වගේ හැමතිස්සෙම කතා කර කර ඉන්න නැහැනේ. ඒ නිසා දෙන්නගේ සම්බන්ධයේ ඉතාමත් ශක්තිමත් වෙන්න පුළුවන්. මොකද හැමතිස්සෙම වගේ කොට චැට් කර කර ඉන්නකොට ඒකේ තියෙන ආතල්ලක නැති වෙලා යනවා. නමුත් ඉතින් පරණ ජෝඩු වලට නම් එහෙම නැහැ. සමහර විට හම්බ වෙන්නේ මාස ගණන් ගිහිල්ලා. ඉතින් ඒ වෙලාවේදීත් හම්බ වෙන්න උන්නේ නැහැ කියන්නේ ජීවිතෙත් එක්ක එපා වෙන වැඩක්. ඉතින් මෙහෙම හම්බ වෙන ජෝඩුව නිකන් ඉන්නෙත් නැහැ. හම්බුනහම පස්සේ ගෙදර ගිහින් කියවන්නත් ලියුනුත් දෙනවා. දෙන්නත් එක්ක ලියුම් මාරු කරගන්නවා මේ ගෙදර ගිහින් කියවන්න. ඉතින් මේ දෙන ලියුමේ වටේටම තියෙන්නේ හාට්, ඊතල මෙන්න මේ වගේ දේවල් තමයි. ඉතින් මේ වගේ ලියුමක හාට් එකක් ඇඳලා ඊතලයක් ගහලා දෙන්නගේ නමේ මුල් අකුරු දෙක එකතු කරලා ධන ලකුණක් එහෙම දාලා තිබුණොත් පට්ටම ආතල්ලයක් එන්නේ. ඉතින් කොහොම හරි මෙහෙම හම්බෙන අවස්ථාවේදීත් උපරිම ආතල්ලයක් ගන්න විදියක් නැහැ. අඩුම තරමේ කෙල්ලගේ අතින් අල්ලලා දෙන්නත් එක්ක හරියට කතා කරන්නවත් විදියක් නැහැ. මොකද මේ දෙන්නත් එක්ක නිකන් තනියෙන් කතා කර කර ඉඳියත් ගෙදරට නිවුස් එක යන නිසා. ඉතින් හම්බ වෙන වෙලාවට මේ දෙන්න කරන්නේ ඇස් වලින් කතා කරන එක.
ඉතින් ඔය බැල්ම වුණත් ඇති ගෙදර ගිහින් මනෝපාරක් ගහන්න. ඔය කොහොම හරි ලව් එක කරගෙන යනකොට මේ කට්ටිය වැඩියෙන් මේ පෙම්පාස විඳින්නේ මේ CTB බස් වල එහෙම නැත්නම් බස් වල අයිනෙම සීට් එකේ. ඉතින් ඔය සීට් එකට කියනෝනේ පෙම්මුල්ල කියලා. ඉතින් කොහොම හරි ගමනාන්තය වෙනකම්ම කෙල්ලව බස්සන්න කොල්ලක් පස්සෙම යනවා. ඔය අනාතරේ ඉතින් දෙන්නත් එක්ක කතා කර කර තමයි යන්නේ. හැබැයි ඉතින් මුලින් නැග්ගකමම කතා කරන්න යන්නෙත් නෑ. ගමනාන්තයේ අවසාන වෙනකොට තමයි ඔන්න කතා කරන්න පටන් ගන්නෙ. එතකන් ඉතින් මුකුළු කර කර ඉන්න එක තමයි තියෙන්නේ. ඉතින් ඒ වෙනකන් ඉතින් බලන්නේ කොහොම හරි ඇඟේ පොඩ්ඩක් ගෑවිලා එන්නේ වගේ ඉතින් පොඩ්ඩක් පෙම්ප් සුවේ විඳින්න. බස් එකේ අවසාන සීට් එක එහෙම නැත්තම් පෙම්මුල්ල යනකොට හිටපු ගමන් අකරතැබ්බ වලටත් ලක් වෙනවා. ඒක වැඩියෙන්ම වෙන්නේ කෙල්ලගේ පැත්තෙන් තමයි. අන්න අපේ තාත්තා නගිනවා. අන්න අපේ අයියා නගිනවා. ඔන්න ඔයගේ දේවල් අනන්තවත් වෙලා ඇති. ඉතින් කොහොම හරි ඔන්න ඔයගේ කට්ටක් කාගෙන තමයි ඒ කාලේ ලව් වෙලා තියෙන්නේ. ඉතින් ඒ කාලේ ලව් ගැන අත්දැකීමක් තියෙන කෙනෙක් ඉන්නවනම් මේ වීඩියෝ එක බලන අනිවාර්යයෙන්ම පල්ලෙහා කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. ඒ වගේම තමයි වීඩියෝ එක අවසන් වෙන්න යන්නේ වීඩියෝ ගොඳනම් ලයික් එකක් දාන්න අමතක කරන්නත් එපා. ඒ වගේම ඒ කාලේ ලව් ගැන දන්නේ නැති දෙදහම් පස්සේ සෙට් එකටත් මේ වීඩියෝ එක බලන්න ෂෙයා කරන්න කියලා මතක් කරනවා. මොකද හිතන්නේ ඒ කාලේ ලව් ගැනයි දැන් කාලේ ලව් ගැනයි අනිවාර්යයෙන්ම පල්ලෙහා කමෙන්ට් එකක් දාන්න. එහෙනම් මේ වගේම වීඩියෝකින් හම්බ වෙනකන් ඔයාගෙන් සමුගන්නයි මේ සූදානම. ඔයාට සුබ දවසක්.